අද අපි බලමු ඕගොල්ලෝ ගාව තියෙන ඕගොල්ලෝ ජෙනරේට් කරගත්ත AI ඇවට එකක් මොකක් හරි ඇවට එකක් වීඩියෝ එකක් විදිහට ජෙනරේට් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම වීඩියෝ එක හදාගන්න කලින් අපි ඇවට එකක් හදාගෙන ඉන්න ඕනේ. ඔයගොල්ලෝ ගාව එකක් තියෙනවා නම් ඒක ඔයගොල්ලෝ යූස් කරන්න. මම ඇවට එකක් හදාගන්නවා. මම ඇවට එකක් හදාගන්න යූස් කරන්නේ Leonardo.ai එක. ඔයගොල්ලන්ට කැමති ඉමේජ් ජෙනරේට් කරගන්න පුළුවන් ටූල් එකක් යූස් කරගන්න Midjourney, Blue Willow වගේ. මම යූස් කරන්නේ මේ Midjourney මේ Leonardo.ai කියන එක. මං ගා තියෙනවා මං chat GPT හදාගත්ත පොඩි prompt එකක්. මං ඒක දාලා image එකක් මෙතන ජෙනරේට් කරගන්නවා. හරි මගේ image ටික ජෙනරේට් වෙලා ඉවරයි. මම මෙතනින් එකක් තෝරාගෙන සිලෙක්ට් කරගෙන ඩවුන්ලෝඩ් කරගන්නවා. මම මේකෙන් මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඔයගොල්ලෝ කැමති නම් මේ Leonardo එකකින්ම ජෙනරේට් කරන්න නැත්නම් ඔයගොල්ලෝ ගාව තියෙන වෙන ටූල් එකක් යූස් කරලා ජෙනරේට් කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ගාව තියෙන ඇවට එකක් මේකට යූස් කරගන්න පුළුවන්. මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. හයි මම දැන් ඒක ඩවුන්ලෝඩ් කරගත්තා. ඊට පස්සේ අපි බලමු කොහොමද වීඩියෝ එකක් විදිහට ඇවට එක හදාගන්නේ කියලා. හරි ඔයගොල්ලෝ යන්න Google Chrome එකට Google search එකට ගිහිල්ලා search කරගන්න d-id කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මුලින්ම result එක d-id මේ choice for AI generated video creation platform කියලා. ඔයගොල්ලෝ මේ link එක click කරලා ඒක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලගේ මේ වගේ view එකකට මේ වගේ website එකකට අරන් ගිහින් මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතන ඔයගොල්ලෝ මෙන්න මේ free trial login කියලා තියෙනවා. මෙතන ඔයගොල්ලෝ මෙන්න මෙතන try it now කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ පහලින් ඒක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මේ වගේ view එකකට අරන් ගිහින් මෙතන තියෙනවා start free trial කියලා. මේක buy කරලා ගන්න තියෙන software එක අපිට මෙතන free trial එකක් අපිට අපි එකෙන් මේ වැඩේ කරගමු. ඔයගොල්ලෝ මේකෙන් income එක generate කරද්දී ඔයගොල්ලෝ මේක purchase කරලා ගන්න. මෙන්න මෙතන තියෙන start free trial කියන බටන් එක ඔබලා බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා මේ guest dashboard එකට අරගෙන එයි. මෙතන ඔයාලට පේන දකුණු පැත්තේ උඩින්ම තියෙනවා create video කියලා. ඒක click කරගන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ගේ මේ වගේ view එකකට අරන් ඉන්නේ. මෙතන ඒගොල්ලෝ දීලා තියෙන avatars ටිකක්. ඔයාලට කැමති නම් මෙතන මේ තියෙන avatars use කරන්න පුළුවන්. මම මෙතන use කරන්නේ මම generate කරගත්ත avatar එක. හරි ඔයගොල්ලෝ image එකක් upload කරනවා නම් ඔයගොල්ලෝ sign in වෙන්න ඕනේ. ඔයගොල්ලන්ගේ email එක password එක දීලා මේකට log වෙන්න. මම මෙතන email එකේ password එක දීලා මේකට log වෙනවා. හරි මම account එකක් හදාගත්ත එකේ දැන් අපි හදාගත්ත ඇවට එක අප්ලෝඩ් කරගමු. ඔයගොල්ලෝ කැමති නම් මෙතන තියෙන එකක් use කරගන්න. හරි මම මේකට හදාගත්ත ඇවට එක අප්ලෝඩ් කරගත්තා. දැන් මෙතන ඔයගොල්ලන්ට කැමති නම් ඔයගොල්ලෝ ගාව තියෙන ඔඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතනම ස්ක්‍රිප්ට් එකක් දීලා මේකෙන්ම වොයිස් එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේම ඔඩියෝ එකක් ඔයගොල්ලන්ගේ වොයිස් එක ඕන මේකට අප්ලෝඩ් කරන්නත් පුළුවන්. මම මෙතන ස්ක්‍රිප්ට් එකක් දීලා මේකට ඔඩියෝ එකක් වොයිස් එකක් හදා ගන්නවා. මම ගාව chat GPT එකෙන් ජෙනරේට් කරගත්ත පොඩි වොයිස් ස්ක්‍රිප්ට් එකක් තියෙනවා. මම ඒක මේකට copy paste කරන්න. හරි මම ඒකේ words ගන්න පොඩ්ඩක් අඩු කර ගන්නවා.
මොකද මේකේ ක්‍රෙඩිට්ස් දීලා තියෙන්නේ වචන 20කට. මම මේකේ වර්ඩ්ස් ගන්න පොඩ්ඩක් අඩු කරගත්තා. හරි. මේකට මම මෙතන ඔයගොල්ලන්ට කැමති ලැන්ග්වේජ් එකක් සිලෙක්ට් කරගන්න accent එකක් සිලෙක්ට් කරලා ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙතන තියෙන ලැන්ග්වේජ් එක දෙනවා. ඔයගොල්ලන්ට කැමති වොයිස් එකක් ෆීමේල් මේල් ඕන වොයිස් එකක් මෙතන දාගන්න පුළුවන්. මම මේ තියෙන වොයිස් තියෙන එකම තියාගන්නවා. මෙතන මේ ස්ටයිල්ස් ඔයගොල්ලන්ට කැමති දේ එක්සයිට් වෙලා එහෙම සමාන්නේ එක්සයිට් වෙලා නම් ඒ විදිහට එක්ස්ප්‍රෙෂන් එකක් ඔයාලා මෙතන දෙන්න පුළුවන්. ඒ විදිහට ඔයගොල්ලන්ට කැමති ඇක්සෙන්ට් එක මෙතනින් තෝරගන්න පුළුවන්. මම මෙතන ෆ්‍රෙන්ඩ්ලි ස්ටයිල් එක දෙනවා. හරි. දැන් ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන දකුණු පැත්තේ උඩ තියෙනවා ජෙනරේට් වීඩියෝ කියලා එකක්. ඒක ක්ලික් කරගන්න. හරි. දැන් අපේ වීඩියෝ ජෙනරේට් වෙනවා. ඊට ඔයගොල්ලන්ට පේනවා මෙතන ජෙනරේට් කියලා තව බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරගන්න. හරි. අපේ වීඩියෝ එක දැන් ජෙනරේට් වෙලා ඉවරයි. අපි බලමු කොහොමද ඒකේ අවුට්පුට් එක කියලා. හරි. අපි ප්ලේ කරලා බලමු කොහොමද මේක ජෙනරේට් වෙලා තියෙන්නේ කියලා. Hey there, future AI avatar creators. Are you ready to make your very video? Hey there. හරි. ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙතන මේ ඔයගොල්ලෝ ගොඩක් හොඳට ජෙනරේට් වෙලා තියෙනවා. මෙයාගේ මූණ එක්ස්ප්‍රෙෂන් එහෙම ගොඩක් හොඳට ඒක පෙන්නලා තියෙනවා. මේ වෙබ්සයිට් එක ගොඩක් හොඳ AI tool එකක්. ඔයගොල්ලන්ගේ යවට ඒක වීඩියෝ එකක් විදියට හදාගන්න. මම මේ වෙබ්සයිට් එකේ ලින්ක් එකක් පහලින් දාලා තියන්නම්. එතකොට ඒ වගේම අද වීඩියෝ එකකින් මේක තමයි කතා කරේ කොහොමද AI වලින් හදාගත්ත ඇපට් එකක්. නැත්නම් මොකක් කරේ ඇපට් එකක් කොහොමද වීඩියෝ එකක් විදියට ජෙනරේට් කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඒක පහලින් කමෙන්ට් එකක් දාලා යන්න. ඒක ගොඩක් මට උදව් වෙනවා. ඒ වගේම ඔයාලා මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වීඩියෝ එකට like එකක් දාන්න. එහෙනම් හැමෝටම thank you.